විශාල පිරිසක් මේ යුගයේ ධර්මය අහනවා. විශාල පිරිසක් බණ අහනවා. උතුම් වූ ධර්මයේ ශ්‍රවණය සඳහා පින්නතුන් පැමිණෙනකොට පින්නතුනි මම මේ අත්දැකීමෙන් කියන්නේ. ඔය සේරටම කලින් පොඩි උන් දිහා නම් බලන්න ඕනේ. ඔය ඉතින් මොකද කරන්නේ සෙනග එන එකටනේ නවත්තන්නේ. ඒ හින්දා මම අර බණ අහන්න එන පින්නතුන්ගේ සුඛ විහරණය පිණිස පින්නතුනි මං පුළුවන් තරම් කියන්න ඉඩ තියෙන තැනක බණ ගන්න කියලා. ක්‍රීඩාංගණයක වාගේ හැමදාම මිනිස්සු යට වෙනවා, පොඩි උන් යට වෙනවා. මං කොහොමද කියන්නේ බණට ගිහිල්ලා මිනිස්සු කලන්තේ දාලා උස්සගෙන යනවා. ඒ හින්දා ඔය වයසක අම්මලා තාත්තලා පොඩි කට්ටිය හරියට පරිස්සම් කරගන්න. ඉඩපාඩු නැති වුණාම තෙරපෙනවා. ඔයත්තන්ට මේක එකක් වුණාට මං මේ හැමදාම දකින එක. පින්නතුනි නුවර එළිය 60,000ක් විතර සෙනඟ. එතකොට ලොකු ක්‍රීඩාංගණයක වාගේ තිබ්බනම් අර ඒක පුරවන්න නෙමෙයි, එතකොට අර අපහසුයක් නෑ. එනිසා හරි පරිස්සමට මේ දෙයක් ඔය ෆෝන් පර්ස් එහෙම පරිස්සම් කරගන්න ඕන හොඳේ. ආය දෙනව ෂොට් එක හිටු කියලා. සෙරෙප්පු ගැන තියෙන ආසාව අතෑර ගන්න. එව්වා ආය හම්බෙන්නේ නෑ. මෙලාට ගහලා ඇති ඔය මල් පඳුරු අස්සේ ගස් දෙබල් වල එහෙම. මොකද අන්තිමේ බණ අහන්න ඇවිල්ලා යන්න වෙන්නේ? නෑ, යතුරු කැරලි වැටෙනවා, අයිඩෙන්ටි නැති වෙනවා. ඔය ඇත්තොන්ට මේක එකක් වුණාට මම මේ හැමදාම අහන ටික මම මේ කියන්නේ. බොහොම ඕනෑකමින් ශ්‍රද්ධාවෙන් ඇවිල්ලා ඔය හිතේ දුකෙන් ආපහු යන්න නරකයි. එනිසා ඒ සේෆ්ටි ෆස්ට් හොඳේ. පළමු ආරක්ෂාව. බෞද්ධයෝ හැටියට පින්නතුනේ ධර්ම දේශනා ශ්‍රවණය කරනකොට අපේ හිත්වල තියෙන්න ඕන කාරණයක් තියෙනවා. මේක මේ ඉස්සරලම තියෙන්න ඕන. මිනිස්සු විදිහට බණ අහනකොට මොකද මේ අවස්ථාව ආයෙ එන්නේ නෑනේ. බුදුහාමුදුරු උගන්වන්නේ අර ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මොකද්ද ඔය ඇත්තන්ගේ හිත්වල තියෙන්න ඕන? මේ පිනත් කොහාටද? මේකත් නිවන් දකින්න. දැන් ඔය යනකොට කිය කියා යන්නේ නේ, මරු බණ ටික වදින්න කිව්වා, දැනෙන්න කිව්වා, ෂෝක් බණ. ධර්ම දේශනාවේ සමාලෝචනය වෙන්න ඕනේ නිවන් දකින එක. එහෙම නැත්නම් ඒ ටොප් බණ මරු බණ එහෙම එකක් නෑ. අහන බණපදයක් ගාන ඇත්තන්ගේ සිත් සතන් වලට දැනෙන්න ඕන මොකද්ද? කවදා හරි මේ නිවන් දකින්න හේතු වාසනා වේවා. ඒක තියෙන්න ඕන පින්නතුන්. අමතක කරන්න එපා. නිවන් දකින්න පෙරුම් පුරන්න ලේසිම ක්‍රමය මාර්ගය තමයි පින්නතුනේ මනුෂ්‍යාත්ම භාවය. ඒ නිවන් දකින්න යන ගමනට මේවා එක්කහු කරගන්න ලේසිම ආත්මය මොකද්ද? පාරමිතා පුරන්න චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න යන ගමනේ අපිට බොහොම පහසුවෙන් නේ අර බුදුරු උගන්වන්නේ සබ්බ පාපස්සා කරන. මොකද්ද කියන්නේ? සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. මේ දෙකම කරන්න පුළුවන් ආත්මය මොකද්ද? කුසල් කරන්නත් අකුසල් නොකර ඉන්නත් පුළුවන් මොන ආත්මයද? දැන් ඉතින් මිනිස්සු වෙලා ඉපදිලා ඉන්නවා. ඔය ඇත්තෝ හිතන්න ඔය චාන්ස් එක සංසාරේ කවදනම් අය හම්බෙයිද? දැන් මේ අම්මලා තාත්තලා හිතන්නේ අපි ලබන ආත්මේ කවුරු කවුරු වෙලා ඉපදිලා ඉන්න ඇද්ද? එහෙම සැකයක්වත් නැද්ද? පින්වතුනි, මේ කාලෙකින් තමයි සංසාරේ මිනිස්සු වෙලා උපදින්නේ. ඒ ඉපදුනා මොකද කරන්න ඕන? ඔය උදාහරණයක් විදිහට සතෙකුට බත් ටිකක් හරි දෙන්න පුළුවන් ආත්මය මොකද්ද? මේ බණ කියන ඒවා බල්ලොන්ට බළල්ලුන්ට තේරෙනවද? හොඳ නරක තේරුම් ගන්න පුළුවන් ආත්මය මොකද්ද? එනිසා ආය මේ ආත්මයක් හම්බෙන්නේ නෑ කල්ප ගානකින්. කුසල් අකුසල් ඉගෙන ගන්න පුළුවන් මොන ආත්මෙන්ද? මනුෂ්‍යාත්ම භාවය තුළින්. පින්නතුනේ, ඔය ලබාගත් මනුෂ්‍යාත්ම භාවය තුළ එකදු අකුසලයක්වත් කරන්න එපා. ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය තුළ එක වචනකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න එපා. හේතුව මේකෙන් ගැස්සුනොත් එහෙම ආය හම්බෙන්න කාලයක් නෑ. මේකෙන් දිග්ගැස්සුනොත් එහෙම ඒක හදාගන්න හම්බෙන්නේ. මොකද පින්නතුනේ විඳවන්න තියෙන කාලය වැඩි, ඒක මකා ගන්න තියෙන කාලය හරි අඩුයි. දැන් අර මතකද අර මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවෝ? වැද්දා මොකද කෙරුවේ හාමුදුරුවන්ට? හාමුදුරුවෝ හැමදාම පිණ්ඩපාත එනවනේ, හරි හිතවත් හාමුදුරුවෝ වළඳනවා ඒ ගෙදරින්. මැණික්කාරයෙක්ගේ. දවසක් අර මැණික්කරුවා මස් වගයක් කප කපා ඉන්නකොට හාමුදුරුවෝ දැන් ඉඳගෙන ඉන්නෝ. රජ්ජුරුවෝ මැණිකක් එව්වා ඔපමට්ටම් කරලා එවන්න කියලා. අර ලේ ගෑවිච්ච අතින්ම මැණික අරගෙන පැත්තකින් තිබ්බා. ගෙදර ඇති කරා ගිජු ලිහිණියෙක්. අර මැණිකේ ලේ ගෑවිලා තිබ්බ හින්දා ගිජු ලිහිණියා හිතුවේ මැණික මොකක් කියලාද? මස් ගුලියක් කියලා. ගිජු ලිහිණියා අරක ගිල්ලා. ඕක ගිලිනවා දැක්කේ කවුද? හාමුදුරුවෝ විතරයි. පින්නතුනි මේ කතාව කෝටි වාරයක් අහලා ඇති. මේකම ඇති හෙට ඉඳන් ජීවිතේ හදාගන්න. වෙන මොකවත් ඕනේ නෑ. මැණික්කාරයා අත් දෙක හෝදාගෙන ඉවර වෙලා මැණික හොයනකොට මැණික නෑ. බිරිඳගෙන් ඇහුවා බිරිඳ දන්නෙත් නෑ. දරුවොත් නෑ කිව්වා. මැණික්කාරයාට දැන් සැක කවුද? හාමුදුරුවෝ. ගිහින් හාමුදුරුවන්ට කිව්වා මැණික දෙන්න. හාමුදුරුවෝ කිව්වා මම ගත්තේ නෑ. මැණික්කාරයාට කේන්ති ගියා. හාමුදුරුවන්ට දැන් තඩි ගහනවා අල්ලගෙන. හොඳටම ගැහුවා. හාමුදුරුවෝ ගහනකොට කිව්වද මැණික ගිල්ලේ ගිජු ලිහිණියා කියලා? පින්නතුනි මේ සංසාරේ පෙරුම් පුරන උත්තමයෝ එහෙම තමයි ආත්මය අකුසලයෙන් වැළකුණේ. අවසානයේ වැද්දා මැණික්කාරයා වරමද්දක් අරගෙන හාමුදුරුවන්ගේ නළලට දාලා පොල්ලක් දාලා කරකනවා. ලණුවෙන් තිරින්ගේ තද වෙලා නළල පුපුරලා ලේ වැක්කිරෙනවා. හාමුදුරුවෝ කලන්තය හැදිලා බිම වැටෙනවා. පින්නතුනි හාමුදුරුවන්ගේ නළලෙන් වැක්කිරෙන ලේ බොණ්ඩ ගිජු ලිහිණියා එනවා. මැණික්කාරයා ගිජු ලිහිණියාට ගහපු පාරට ගිජු ලිහිණියා මැරිලා වැටෙනවා.. හාමුදුරුවෝ අහනවා මැණික්කාරයාගෙන්, බලන්න ගිජු ලිහිණිය මැරුණද කියලා. පින්නතුනි ඔය අර කලන්තේ හැදිලා වැටිලා ඉන්නකොටත් මොකද්ද ඇහුවේ? අර ගිජු ලිහිණිය මැරුණද කියලා. පින්නතුනි මෙහෙම පව් නොකර ඉන්න මොන පුරුද්දක් තියෙන්න ඕනද? අපි වගේ ඔච්චර හරියක් වෙන්න ඕනද? දැන් බැලිය හැකි යන කොට සෙරෙප්පු දෙක නැත්තම්. බලන්නේ නැද්ද රට පහක් කුණු හarp ගොඩවල්? ඉවරයි. ඔය මේ බණ පොළවල් වල වෙන එකක් මං කියන්නේ. ඔය ත්‍රිවිල් වල එල්ලලා තියෙනව නේද පොඩි පොඩි කෑලි? ඔවා සේරම ගලවනවා පොඩි උන් බලන්නකෝ. ඔය එල්ලලා තියෙනවා සේරම පොඩි උන් ගලවනවා. ආ ඉතින් ඉවර නෑ පොඩි උන්ගේ අම්මලා තාත්තලා. මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවන්ට වැද්දා කියනවා ගිජු ලිහිණියා නම් මැරිලා ඉවරයි, මැණික දීපන් ඊළඟට උඹ මරන්නේ. එතකොට තමයි හාමුදුරුවෝ කියන්නේ මැණික ගිල්ලේ ගිජු ලිහිණියා කියලා. ඇයි පින්නතුනි එච්චරලා කිව්වේ නැත්තේ? ඇයි ඉතින් ගිජු ලිහිණියා මරනවනේ. ගිජු ලිහිණියා ගිල්ල කියලා කිව්වනම් මොකද කරන්නේ? අනිවාර්යෙන් මරනවා. එහෙමයි පින්නතුනි සංසාරේ පෙරුම් පුරන උත්තමය වචනය පරිස්සම් කරේ. ශාන්තිවාදී ජාතකේ කකචූපම සූත්‍ර දේශනාවේ බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා දෙපැත්තෙන් දෙන්නෙක් කියතක් අරගෙන කැපුවත් මොකද කරන්න ඕන? අපේ තියෙන ශිෂ්ටත්වය රැක ගන්න ඕන. අය මොන කියද්ද පින්නතුනි? ගෙවල් වල දවස පටන් ගන්නෙ කොහොමද? සමහර දෙමව්පියෝ ඉන්නවා දරුවන්ට අමු කුණු හරපෙන් බයිනවා. ඔය පුදුම විදිහට මිනිස්සු පිච්චි පිච්චි ඉන්නේ. මොකක්ද ඔය ඇත්තන්ට තියෙන සැනසීම? බණ අහන ගමන් කල්පනා කරන්න මොන කර්මයක්ද පින්නතුනි අපි මේ ගෙවන්නේ? වචනකින්වත් සැනසීමක් තියනවද? මොකක් ගැන හිතලද සතුටු වෙන්න පුළුවන්කම තියෙන්නේ? ඔය හැල්මේ දුවන ජීවිතේ ඉවරයක් තියනවද? දැන් මොනවාද අපි මේ කරන්නේ? කාලෙකින් සංසාරේ මිනිස්සු වෙලා ඉපදෙච්ච එකෙන් අපි අනෙකා පස්සේ දුවනවා කියලා හිතෙන්නේ නැද්ද? අනෙකා මත නහිනවා කියලා දැනෙන්නේ නැද්ද? සිද්ධ කරගන්න පුළුවන් සෑම අකුසලයක්ම. දැන් ඔය මහ දෙයක් ඕනේ නෑ. දැන් ඔය පොලිමට දැන් පිරිකර පූජා කරන්න ඉන්නවනේ. මගේ මේ දෑහැට දැකපුවා මම මේ කියන්නේ. කවුරු හරි පොලිම් පැනලා ඇවිල්ලා ගිඩි ගාලා පිරිකර පූජා කරනවා මට. අර පැටියා කණ්ඩ වගේ බලන්නේ පොලිමේ ඉන්න මිනිස්සු. අය මේ මහ දෙයක් ඕනේ නෑ. හරි ඉක්මනට මිනිස්සු ඇවිලෙනවා පින්නතුනේ. මොකටද? මිනිස්සු හරි ක්‍රෝධෙන් ඉන්නේ නිතරම. සියලු දෙනා යහපත්. දැන් ඔය මේ මැද්දේ බුදියාගෙන ඉන්න පොඩි එකෙක් බෙරිහන් දෙන්න ඕන නැගිටලා. මොකද වෙන්නේ? අර පොඩි එකාගේ අම්මා දිහා කණ්ඩ වගේ බලාගෙන ඉන්න උස්සගෙන යනකම් බලන්නේ නැද්ද? ඔය දැන් ඔය කෝල් එකක් එහෙම එන්න ඕනේ. ඉතින් ෆෝන් වලට කෝල් එන්නේ නැත්තම් වෙන මොනවද එන්නේ? කවුද කුලප්පු වෙන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාද වටපිටාවේ මිනිස්සුද? ඔය කැත ගතියනේ පින්නතුනි ඔය. අනුන් ගැන හොයන එක තරම් රුචියක් ඔය ඇත්තන්ට වෙන තියෙනවද? ඔය ඇත්ත මුළු ජීවිතේම කරන්නේ අනුන්ට කඹරන එක. කරන හැම පාපයක්ම කරන්නේ කාටද? මේ වෙනකන් ආසාවට. මං කියන්නේ මේ නිකමටවත් හොඳේ. එහෙම ගෙදර ඉන්නකොට අපිට අපි කුණුහරුපෙන් බැනගෙන තියෙනවද? එහෙම බැන ගන්නවද නෑ? ඔහොම කල්පනා කරන්න ඕන හොඳේ. බයිනවා නම් වහාම ප්‍රතිකාර ගත යුතු මට්ටමේ තියෙන. ඒ කියන්නේ පිස්සු පින්නද අපිට අපි කුණුහරුපෙන් බැන ගන්න. කාටද බයින්නේ? පොඩි ප්‍රශ්නයක් අහන්නද? ජීවිතේ කවදා හරි මේ අම්මලා නම් බැනුම් අහලා ඇති ඉමක් මේ වෙනකොට කී ගමනක් විතර වේසි කියලා බැනුම් අහලා තියෙනවා. කවුද? බයින් නැද්ද ගෙවල් වල? මොන බැනුම්ද ඇති හැටි තඩි ගහලා ඇති. කාටද බනින්නේ? තියෙන මෝඩ ගතිය. අර මතකද අර වේදේශිකා ගෘහපතිනි? අද ධර්ම දේශනා දෙකටම සඳහන් කරා. වේදේශිකා බොහොම උපශාන්තයි, හරි පිළිවෙලට හිටපු ගෑනු කෙනෙක් නේ. අර කාලි පරක්කු වෙලා නැගිට්ටා විතරයි වේදේශිකාට මොකද වුනේ? හොඳට ඉන්නකන් හොඳයි. අපෙන් කෙරෙන දේවල් අඩු වුණාට පස්සේ මොකද වෙන්නේ? මිනිස්සු කුලප්පු වෙනවා. මිනිස්සුන්ගේ ස්වභාවය අඳුනගන්න. ඔය හැම කෙනෙක්ම පින්නතුනි අපි හොඳට ඉන්නකන් විතරයි. මම මේ අපේ හාමුදුරුවන්ටත් කියන්නේ ඒකයි. හොඳට ඉන්නකන් දායකයෝ හොඳයිනේ. දායකයෝ කියලා කියන්නේ වඳින අත් දෙකම බෙල්ල මිරිකන ජාතියක්. අය පන්සල් වලට කඹරන තාක්කල් හාමුදුරුවෝ හොඳයි. ටිකක් එහා මෙහා වෙන්න ඕන. වෙන ලණුව නැති ගන්ටාරේ නැගලා ගහලා කියන්නේ පන්සලේ ප්‍රශ්නයක් වරෙල්ලා කියලා. ඒ නිසා මිනිස්සු කලබල වෙන්නේ, මිනිස්සු කනගාටු වෙන්නේ. මහ දෙයක් ඕනේ නෑ. මෙව්වා ඉතින් මෙහෙට ඉඳන් හදාගන්න පුළුවන් නම් හොඳේ. ඉර හඳ වගේ විශ්වාසයි මම මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද මේ ජීවිතේ යන පළවෙනි බණ. පුරුදු වෙන්න දවසින් දවස ජීවිතේ. කවදා හරි අපි ඔය හිත ලොකුවට වෙනස් වෙන එකක් තමයි සැකය කියලා කියන්නේ. මේ තාක් ජීවිතේ සැක කෙරුවා නම් සැක කෙරුවේ කාවද? අපිට අපි සැක වෙලා තියෙනවද කවදාවත්? කාවද සැක කරේ? වෙන කෙනෙක් නෙමෙයි. මොකටද අනු සැක කරන්නේ? ඕක තමයි පුරුද්ද. මොකද්ද? මේක මුළු මේ සිස්ටම් එකම දුවන්නේ ඕපදූප වලට නෙමෙයිද? ඕක නම් දැන් යනකොට බැලිය හැකි. යන ගමන් ළඟ ඉන්න කෙනාට කියන්න බණ කියනකොට පොඩි වැඩක් වුණා මං පස්සේ කියන්නම්කෝ කියලා. ආ ඉතින් අද රැ නින්ද යනවද? නෑ නිකන් කියලා බලන්නකෝ යන ගමන්. පුදුම රුදාවන්නේ තියෙන අනුන්ගේ දේවල් හොයන්න. නැද්ද? ජීවිතේ අනුන් ගැන හොයන එක නවත්තන්න. ලැබපු මිනිසත් භවය තුල ඊට වඩා කරන්න වටිනා දේවල් තියෙනවා. ලැබපු මිනිසත් භවය තුල කළ යුතු මහා ශ්‍රේෂ්ඨ දේවල් තියෙනවා පින්නතුනි. ඔය හෙට ඉඳන් කිසි කෙනෙක් සැක කරන්න එපා. මොකද්ද ඔය සැකය කියන්නේ? අනේකා මේ දේ කරාද නැද්ද? සැකේ කෙලවර ජීවිත අවසන් වෙන්න පුළුවන්. මතකද අර නාවල පිටි කෙල්ලගේ බෙල්ල කැපුවානේ? අවුරුදු 16. දැන් සතියක් ඇති මං හිතන්නේ. කොල්ලට අවුරුදු 27යි. අනේ කොල්ලා මැරුණේ මොකටද මරාගෙන? ජීවිතේ අපි හරියට දුක් විඳිනවා පින්නතුනි අනුන් සැක කරලා. නැද්ද? මෙතන ඉන්න අම්මලා තාත්තලා කායික වේදනාවකට පස්සේ ඇඬුවා නම් ඇඬුවේ කවුරු ගැන හිතලාද? මෙලෝ සිහියක් නෑ. සමහරු කන්නේ බොන්නෙත් නෑ. කවුරු ගැනද හිතන්නේ? අපේ හැඟීම් ක්‍රියාත්මක වෙන්න ඕනේ අපි මතමයි පින්නතුනේ. මොකටද අනුන් ගැන හිතලා ඔට්ටු වෙන්නේ? ඔය මෙතන ඉන්නවද පොල් ගහපු කට්ටිය? ඔය උයන්න පිහින්න නෙමෙයි ඈ. ඔය ගහනව නේද පින්නතුනේ? අය මොනා කියලාද ගහන්නේ? ඇඹරියන්, කුඩුවයන්, මිරිකියන් ඕවනේ කියන්නේ. තව මොනාද කියන්නේ? කියනව නේද කොර වෙලා අපේ කකුල් දෙක ගාවට වෙන්න ඕනලු. පෙන්නුම් කරන්න ඕනලු. ගහන පොල් කන්ද වෙනදුනේ. මේ පැත්තේ ඉතින් තියෙන හින්දා ගැටලුවක් නෑ. ඒවා එන මෝඩ වැඩ. පොල් බිඳින්නේ උයන පිහිනේවට විතරක්. ජීවිතේටවත් විභාගයක් පාස් වෙන කියලා පොල් ගහලා තියෙනවද? එහෙම ගහන්නේ නෑ. හෙන ඉල්ලලාම නෙමෙයිද පොල් ගහන්නේ? මොකටද පින්නතුනි පව් පුරවා ගන්නේ? සංසාරේ මිනිස්සු වෙලා ඉපදුනේ දුක් විඳලා දුක් විඳලා සබ්බ පාපස්ස අකරණ සියලු බුදුවරුන්ගේ අනුශාසනාව. සියලු පව් නොකර ඉන්න ඉපදෙච්ච අපි ප්‍රධාන අකුසල මුල්වල ප්‍රමුඛම කාරණා කරනවනේ. මම මේ කියන්නේ පොල් ගහන එක විතරක් නවත්තන්න කියලා නෙමෙයි හොඳේ. කෙල්ල හරි ඔය දේවාලයක්වත් කරන කෙනෙක් වාහනයටවත් යනකොට. ඒවා අපේ සංස්කෘතිය, අපේ අභිචාර, ඒවා අපි ගරු කරනවා. ඒවා තියෙන්න ඕනේ. අර සංහිඳ ළඟ බාරයට කිරි ඉතිරීම මම නොකෙරුවත් නොකරමිය ගැරහීම. ඒවට ගරහනවා දොස්පරස් කියනව නෙමෙයි. අපේ වන්නි හත්පත්තුවේ අපි අයියනායක දෙයියන්ගේ අඩවිය අපි බැඳිච්ච සංස්කෘතියක් තියෙනවා. හැබැයි අපේ සංස්කෘතිය නෑ අනෙකට හෙන ගහපන් කියලා පොල් ගහන එව්වා. අනෙක කොරවයන් කුණුවයන් කියන ඒවා අපේ නෑ. අර දැකලා තියෙනව නේද? අබ එහෙම අඹරනව නේද? ඔය මොනවාද මිරිස් අඹරනවනේ. මෙහෙ ගෙදරක උදුළු තලයක් නැති වුණත් මොකද කරන්නේ? හෙන ගහපන් කියලානේ කියන්නේ. ඔවුන්ගේ දරුවන්ටත් හරියන්න එපාලු. අපූර්වට කියන්නේ නැද්ද ඔය තොපි අපේ ඇස් ඉස්සරහ මිදවන්න ඕන කියලා. මිනිස්සු කියනවා. පින්නතුනේ එහෙම කියන්න එපා. හේතුව එහෙම නොකිය ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. එනිසා මතක තියාගන්න. මෛත්‍රිය වඩන්න පුළුවන් එකම ආත්මය මිනිසත් භවය. අද ඉඳන් පුරුදු වෙන්න. අනෙකට වෛර කරන එක නවත්තන්න. එදිරිවාදිකම් පිරිමහන එක නවත්තන්න. මොනාද පින්නතුනි මේකේ අපිට ඔට්ටු වෙලා බේරගන්න දෙයක් තියෙනවද? අර දැන් මතකද පෙරේදා කඩුගන්නාවේ විනාඩි 5කින් විතර මං මිස් වුණේ. උතුවන් කන්දේ බණ ඉවරලා යන්න හැදුවා විතරයි. නුවරඑළිය යනකොට කවදාවත් හිතන්න ඇද්ද අර අතනින් නවත්තලා කවුද පින්නතුනි කඩුගන්නාවේ යන රොටි නොකා යන්නේ? හරියටම උදේ කෑම වෙලාව. මැරෙන්න කඩේට රිංගුවද? මිනිස්සු කණ්ඩ ගියේ. කවුද හිතුවේ මැරෙයි කියලා අර ගලක් කඩාගෙන වැටිලා. දැක්කද අර ඊයේ පෙරේදා කොල්ලෙක්ගේ ඇඟට පොල් ගහක් කඩන් වැටිලා තිබ්බා. දෙකට කැඩිලානේ බයිසිකලේ උඩ. පින්නතුනේ මේකේ මොනාද එහෙම කිය කියා වෙන දේවල් තියෙනවද? මොකටද ඔය ඔට්ටු වෙන්නේ එහෙනම්? මොකටද සහෝදරයොත් එක්ක මරාගන්නේ? මොනාද අම්මා තාත්තා එක්ක බේරගන්න පිරිමහ ගන්න තියෙන දේවල්? මොනවාද අසල්වාසීන් එක්ක බේරගන්න තියෙන එදිරිවාදිකම්? පන්සලේ හාමුදුරුවොත් එක්ක ගමේ මිනිස්සුත් එක්ක මොකද්ද අපිට තියෙන තරහ? කිසිම කෙනෙකුට කිසිම කෙනෙක් එක්ක තරහක් තියෙන්න බෑ. කවුරු හැටියටද? බෞද්ධයෝ හැටියට. දැන් ඔය තරහ පිටින් මැරුණහම මොකද වෙන්නේ? මම මේ කියන්නේ අර එක වචනකින්වත් තරහක් ඇති කරගන්න එපා. ඒ තරහත් එක්ක මැරුණහම මොකද වෙන්නේ? දැන් ඔය කියනවා ඒක ඉවරයි, දැන් ඒක අමතක නෑ. ඒක එහෙම එකක් නෑ. අර බුදුහාමුදුරුවෝ අපට කොහොමද උගන්ලා තියෙන්නේ? අර මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝ අර භාසතිවා කරෝතිවා, යමක් කියයි නම් හෝ කරයි නම් අර නේ පදුට්ඨේන පසන්නේන චක්ඛං වහතෝ පදං ඡාය අන ඔහොම නේ උගන්වන්නේ අනපායිනි ගාථා දෙක. එතකොට මොක අපි මේ කියන හැම වචනයකටම අපිට වග කියන්න වෙනවා. ඒ පව්වල කැපිලි නෑ. ඒකයි අර හොඳ සිහියෙන් ඉන්න. කරන හැම දෙයකටම වග කියන්න වෙනවා. ඇත්ත දන්නවද ඒ කොහොමද වග කියන්නේ කියලා? ඔය දැන් ගෙවල් වල ඔය මොකද කරන්නේ? වග කියන එක තමයි කරන්නේ. ගෙවල් වල දැන් පොඩි ප්‍රශ්නයක් අහන්නද තාත්තලාගෙන්? දැන් මේ ප්‍රශ්නය අහන්නේ කාගෙන්? ඔය ඉඳගෙන හිටගෙන ඔය පාරවල් පාර දිහා ඔය අකුලක් අස්සේ කොහේ හරි කමක් නෑ. බණ අහන තාත්තලාගෙන් මම මේ අහන්නේ. අය මට මේ බණ වලට කියන එක්කුත් නෑ, මම මේ කියලා තමයි යන්නේ. ඔහොම්ම හදවතට තට්ටුවක් දාන්න. කවුද තට්ටුව දාන්න ඕන? තාත්තලා. අම්මලා නෙමෙයි ඈ. තාත්තලා. මම මේ තාත්තලාගේ හපන්කමක් ගැන කියන්නේ. මම මේ වෙනකොට මගේ දරුවෝ ඉස්සරහ කී පාරක් කුණුහරුප කියලා තියෙනවද? දෙපාරක්. කොහොමද තුන් පාරට වැඩිනේ. මොන තුන් පාරද කුණුහරුප පළලා ඇති පගෝදි ගණන් මේ වෙනකොට. කියන්නේ නැද්ද? ඇති හැටි. ඕන් හපන්කම. අපේ දරුවෝ අකුසලයට යොමු කරේ කවුද? මේ කියන්නේ අම්මටයි තාත්තටයි. ළමයි කුණුහරුප ඉගෙන ගත්තේ කොහෙන්ද? අපිට මිනිස්සු ඉගැන්නුවා. වෙන තැන්වල මිනිස්සු ඉගැන්නුවා. මේ ළමයා බඩේ ඉන්නකොට ඉඳන් තාත්තලා අම්මලාට වේසි කියලා බයින්නේ නැද්ද? බයිනවා. ළමයාට මේ පැත්තේ ඒවා නැතුව ඇති මං කියන අනිත් පැත්තේ වල තියෙන ඒවා. මේ පැත්තේ බොනවද නෑ? මෙහෙ හොඳයි. අනිත් පැත්තේ වල බොනවා ඒකයි. ඇත්තොන්ගේ රියැක්ෂන් වලින් මට හිතෙන්නේ අනෙක් සේරම පැති වලට වඩා මෙහෙ බොනවා කියලා. මට OIC මහත්තයන් අහන්න බැරි වුණානේ. නෑ ඇත්තටම අහන්නේ කසිප්පු තියෙනවද මෙහෙ නෑ? නැතුව ඇති. ජීවිතේ දවසින් දවස පුරුදු වෙන්න. අපේ දරුවෝ විනාශ කරේ අපි. පින්නතුනේ අම්මට වෙන මිනිස්සු පාවලා දීලා බයිනවා කවුරු ඉස්සරහද? දරුවෝ ඉස්සරහ. තාත්තලා බැනලා නැද්ද එහෙම? නැති හරි මොන බැනුම්ද තඩි ගහලා ඇති සීමාවක් නැතුව. පෞරුෂයෙන් හීන දරුවෙක් හැදුවේ කවුද? අර අම්මා තාත්තට බයිනවා තාත්තා අම්මට බයිනවා. මේක හරියන්නේ නෑ ගෙවල් වල. පවුල පන්සල වගේ තියෙන්න ඕන පින්නතුනේ. නිවන් දකින්න යන ගමනට හරි වැදගත් සාධකයක්. ඊට පස්සේ අපේ අම්මලා අද උදේ තාත්තා කෙනෙක් පුත්තලමෙන් මට කියනවා.. ඔය අවුරුදු 2 විතර කෙල්ලෙක් වඩාගෙන. මේ පැති වල අර අනියන් සම්බන්ධතා තියෙනවද? දන්නේ නැත්තම් මං කියලා දෙන්නම්. හරි ඛේදවාචක පින්වතුනි මේවා. ඔය සමහර තාත්තලා ඉන්න අවුරුදු 40 පැන්නාම ඉන්න බෑනේ. ඕන් දැන් තාත්තලා කල්පනා කරන්න ඕන හොඳේ මං එහෙමද නැද්ද කියලා. හදවතට තට්ටුවක් දැම්මා. මම එහෙම නෙමෙයි නම් හා. අර අවුරුදු 3ක විතර කෙල්ලෙක් වඩාගෙන ඇවිල්ලා තාත්තා කෙනෙක් කියනවා. හාමුදුරුවනේ අම්මා දාලා ගියාලු. කවුද දුක් විඳින්නේ දැන්? දරුවෝ දුක් විඳින්නේ වෙන්නදුනේ. විවාහයට ප්‍රථම ගාරවෝච නිවාතෝච අනෙකට ගරු කරන්න පුරුද්දක් තියෙන්න ඕන. මේවා හදාගන්න පුළුවන් තරුණ කාලේ විතරයි. එනිසා මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. කවදාවත් කසාද බඳින්න එපා. ඉවසන්න බැරි නම්. කවුද දුක් විඳින්නේ? අර පේනවනේ දරුවෝ දුක් විඳින්නේ. අනෙකට මං අර හැමදාම කියනවා වාගේ අදත් කියන්න හෙට ඉඳන් කාටවත් තෝ කියලාවත් කතා කරන්න එපා. පුරුදු වෙන්න ගෙවල් වල පින්නතුනේ. ගෙදර කිසි කෙනෙකුට කුණුහරුපෙන් කතා කරන්න එපා හෙට ඉඳන්. මේක එහෙම පොළොවේ ගහනවනේ බඩු මුට්ටු සේරම. එන්න වීරයෝ වාගේ තාත්තලා ගෙවල් වල හැසිරෙන්නේ. අම්මලා අම්මයි තාත්තයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ ඉතින් මගෙන් පස්සේ කවුද ඉන්නේ? බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ කවුද ඉන්නේ? මේ ලෝකේ ශ්‍රේෂ්ඨ කියලා දෙන්නෙක් ඉන්නව නම් අම්මයි තාත්තයි. එච්චර ඒක එච්චර විශිෂ්ටයි ඒ පදවිය. මව් පදවිය පිය පදවිය හරි ශ්‍රේෂ්ඨයි. ඒවා කෙලස ගන්න එපා. අපිට ඒ විවාහ ජීවිතේ හරි හොඳට ගෙවන්න. ඒකේ ආభాෂයෙන් තමයි දරුවන්ගේ අනාගතය යහපත්ද අයහපත්ද කියන එක තීරණය වෙන්නේ. මෙතන ඉන්න අම්මලා බහුතරයකින් ඇහුවොත් කියයි හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. එහෙම ඉන්නවා. සමහරු ඉන්නවා දරුවෝ හින්දා ඉන්නවා. මැරෙන කම්ම ඔය දුක විඳින්නද පින්නතුනේ? මැරෙන කම්ම ඔය විදිහට කනගාටු වෙන්නද? දැන් ඔයත් වහයි හාමුදුරුවනේ මොකද්ද මේකට විසඳුම? විසඳුමක් තියෙනවා. ඔය බුදුදහමේ බුදුහාමුදුරුවෝ උගන්වනවනේ. වේදනාකාරී යමක් තියෙනවා නම් පීඩාකාරී යමක් තියෙනවා නම් හිතට බර දෙයක් තියෙනවා නම් මොකද කරන්න ඕන? අතහැරලා දාන්න. සරලයි. ඒක අයින් කරලා දාන්න. ඒක බදාගෙන ඔට්ටු වෙන්න එපා. ඒක බදාගෙන එල්ලෙන්න එපා. මේ ඇඟේ තියෙන විසර ගෙඩියක් මිරිකලා ඇරපුවාම සනීපය කොච්චරද? ජරාව තියන් හිටපුවාම තමයි ගැටලුව. එක්ක අතාරින්න වෙනවා නැත්තම් හුරු වෙන්න වෙනවා. අපි දන්නවා අපේ අම්මලා තාත්තලා වැඩිපුරම අතාරිනව නෙමෙයි හුරු වෙන එකයි වෙන්නේ. අර අහලා තියෙනව නේද අර හැමදාම මිනිහගෙන් ගුටි කන සිංහල ජනශ්‍රුතිය කියන්නේ. ගෑණිට එක දවසක් ගැහුවේ නැත්තම් මෝල් ගහ ඇඟට පෙරලා ගන්නවලු. ඇයි? ගෙවල් වල මේ හුරු වෙලා තියෙන්නේ. ඒ පීඩාව දරාගෙන ඉන්න පුරුදු වෙලා තියෙන්නේ. ඒක අම්මා තාත්තා කොහොම දරාගත්තත් ඒවා දරුවන්ට බලපාන විදිය. ඒ නිසා මේ පන්සල් හැදෙනවා වගේම පවුල් හැදෙන්න ඕනේ. පවුලේ 4500ක් ඉන්නවද? බුදුහාමුදුරු ගන්නන්නේ මාතා පිතු පට්ඨානම් පුත්ත දාරස්ස සංගහෝ. ඔච්චරයි.. පස් දෙනෙක් ඇතිනේ ගෙදර. ඔය පහ එක්ක සැනසීමෙන් ඉන්න බැරුව නෙමේද වැටෙන හැම ඉඩම් නඩුවක්ම වැටෙන්නේ. ඇති වෙන හැම ආරවුලක්ම ඇති වෙන්නේ. හතර පස් දෙනා ඉන්නේ පින්නතුනේ 700-800ක් නෑ. බුදුරු ගන්න. දැන් ප්‍රශ්නයක් තියෙනවා. ඇයි ඔහොම සැනසීමෙන් ගෙවල් වල ඉන්න බැරි? අපේ කිසි කෙනෙක් දෙක වෙන්න කැමති නෑනේ. ගෙවල් වල එකට එක කියන තරම් පින්නතුනේ. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියලා නවත්තන්න. කාට හරි ප්‍රශ්නයක් වුණාම කවුරුවත් සැනසීමට කතා කරනවද? පුළුවන් නම් බෙල්ලත් එක්ක මිරිකලා දානවනේ. කාට හරි වැරදුනහම ගෙවල් වල මගේ මේ ධර්ම දේශනාවේ මොක ඇහුවේ නැතත් කමක් නෑ. මේ ටික හොඳට අහගන්න හෙට ඉඳන් කරන්න. මිනිස්සුන්ට කවුරු හරි අපි ළඟින් ඉන්න ඕන පින්නතුනේ. අපිට වැරදුනහමද අපිට හරි කියපුවාමද? අපිට වරදින කොටයි කවුරු හරි සනසන්න ඉන්න ඕනේ. අපිට බැරි වුණහම, අපිට අතපසු වුණහම, අපි අපහසුතාවයට පත් වෙලා ලැජ්ජාවට පත් වුණාම තමයි අපිට ඉන්න ඕනේ. පවුලේ මිනිස්සු අපිට ඉන්න ඕනේ එතකොට. අපි ඔය වැඩිපුරම ඈත් කරන්නේ කොයි වෙලාවටද? අපිට මොකක් හරි දෙයක් වැරදුනහම නෙමෙයිද? කාටද වරදින්නේ නැත්තේ? ඕන කෙනෙකුට වරදින්න පුළුවන්. ඔය ගොඩක් සියදිවි නසා ගැනීම වලට හේතුව පසුතැවීම. තියෙනකොට කොච්චර හිටියත් තේරුමක් නෑ අපිට ඉන්න ඕන නැති වෙනකොට. එනිසා ගෙදර කාට හරි මොකක් හරි බැරිවීමක්, අතපසු වීමක්, වැරදීමක් වුණහම කවදාවත් ඒ කෙනා දුකට පත් කරන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුව මේවා පින්නතුනි මහ බෝසත් ගුණ. අවුරුදු 19ක විතර ගෑනු ළමයෙක් මට කතා කරා. කොල්ලට අවුරුදු 25යි. ඒ කොල්ලගෙන් අර කෙල්ලට බබෙක් හම්බෙන්න. කෙල්ල කියනවා හාමුදුරුවනේ කොල්ලා කියනවලු බඳින්න බෑ කියලා. ඒ අසරණකම කෙල්ලගේ. කෙල්ල මගෙන් අහනවා හාමුදුරුවනේ මොකද කරන්නේ මං දැන්? වෙනදුනේ අවුරුදු 19 කෙල්ලෙක් බඩක් උස්සගෙන කොහොමද ඉන්නේ කවුරුවත් නැතුව? සමහරුන්ට මේවා හරි විහිළු. මං ඇහුවා ගෙදරට කිව්වේ නැද්ද? හාමුදුරුවනේ මරයි කිව්වා ගෙදරට කිව්වා. බලන්න. ඕන කෙනෙකුට වරදින්න පුළුවන් පින්නතුනේ. කෙල්ල මට කියනවා හාමුදුරුවනේ ජීවිතේ නැති කරගන්න හිතෙනවලු. මං මොකද්ද දෙන උත්තරේ? අර බඩේ ඉන්න දරුවා නැති කරන්න කියන්නද? ඒ හින්දා මම මේ තරුණ මහත්වරුන්ට අපේ දරුවන්ට තරුණියන්ට කියන්නේ පුතේ හරි පරිස්සමට හැම තැනම හැම සමාජෙම අපිව පාවිච්චි කරනවා විතරයි. හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මම මේ අපේ කොල්ලොන්ට කියන්නේ තරුණ මහත්තුරුන්ට මේ කොල්ලෝ මහ ගොන් විදිහට අහු වෙනවනේ එක එකාට. ඔය එක එකාගේ සිගරට් බාගවල් බොනවා. ඔය බයිසිකල් පිටිපස්සේ නැගලා යනවා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. කිසි කෙනෙකුට අතකොළුවක් වෙන්න එපා. හරි පෞරුෂයකින් තරුණ මහත්තුරු ජීවත් වෙන්න ඕනේ. මට කටුනායක වෙළඳ කලාපේ ආරාධනාවක් තියෙනවා දැන් 7 වෙනිදා. පළවෙනියට මොකද්ද කිව්වේ? හාමුදුරුවනේ අපේ කෙල්ලොයි කොල්ලොයි රැවටෙනවා ඉවරයක් නෑලු.. ඒකේ කෙලවරක් තියෙනවද රැවටෙන එකේ? බුදුහාමුදුරුවෝ ඉස්සරළම දේශනා කරේ අර අහලා තියෙනව නේද? අසේවනාච බාලානම් පණ්ඩිතානංච සේවනා. හෙට ඉඳන්වත් පුරුදු වෙන්න අසත්පුරුෂයෝ කවුද කියලා අඳුරගන්න. ඕක ඉතින් ආයේ මරණකම් හොයාගන්න බෑ. හෙට ඉඳන්වත් පුරුදු වෙන්න ඇසුරු කරන්න ඕන කවුද කියලා හොයාගන්න. මං අපේ තරුණයන්ටයි තරුණියන්ටයි සත්පුරුෂයන්ට කියන්නේ රැවටෙන්න නම් එපා. කවුරු හරි රැවටිලා ඉන්නවනම් ඒ කෙනා රවට්ටන්නත් එපා. හොඳට මතක තියාගන්න. ඕවා හරි පව් වැඩ පින්නතුනේ. කිසි කෙනෙක් අනිසි ලෙස පාවිච්චි කරන්න එපා. ඔය ගම්වල සමහරු ඉන්නවා දන්න කාලේ ඉඳන් පොල් අතු වල වැඩ. අර පොල් අත්තේ පොරත් මොකද කරන්නේ? අර බා ගන්නවා වගේ කරන්නේ. මේ පැති වල එහෙම නැතුව සමහරට. දියුණුවක් නෑ. අපූර්වට පින්නතුනේ ඔය මේ පැති වල පොල් එලි ගහනවා. පොල් එලි ගහන මිනිස්සු බලන්නකෝ. ඒ බොනවට වඩා වෙන මොනවද කරන්නේ? මම මේ අම්මලාට තාත්තලාට බොහොම කරුණාවෙන් කියන්නේ. දවසට රුපියල් 4500ක 5000ක පොල් එලි ගහනවා. කොහොම හරි ඉතින් පුළුවන් නම් 5000න් බොනවා, සිහි නැති වෙනකන් 4000ක විතර බොනවා. එච්චරනේ කරන්නේ. අර පොල් ගොඩේ අයිතිකාරයා මොකද කරන්නේ? බඩු පිට යයි කියලා වැඩිපුර උපදෙස් දෙන්න යන්නේ නෑ. දැන් බෝතලයක් ගෙනල්ලා දීපන් කිව්වොත් ගෙනල්ලා දෙනවා. පින්නතුනේ හෙනයක්වත් නෑ පහුවදා උදේ නැගිටලා වැඩට යනවනේ. එක හුස්මට පොල් එලි ගහනවා අරක්කු බෝතලේ ගාන හොයාගන්න. කන්නේ නෑනේ. මොකද්ද මේ ගෙවන ජීවිතේ? එනිසා මං කියන්නේ හරි පව් වැඩ ඕවා. කිසි කෙනෙක් පාවිච්චි කරන්න එපා. හිතකින්වත් වචනකින්වත් කිසි කෙනෙක් රවට්ටන්න එපා. ඒවා පින්නතුනි අපිට ආපහු ආපිට කැරකෙනවා. ඔව් අපිට සංසාරේ කවදා කොයි මොහොතේ කොයි වෙලේ හරි ගෙවන්න වෙනවා. ඔය අම්මගේ තාත්තගේ ඉඩ කඩන් එහෙම ලියාගත්තාම දරුවෝ පුදුම විදිහට අතෑරලා දානවනේ. කවදාවත් එහෙම කරන්න එපා පින්නතුනේ. තව කාරණයක් කියන්න ඕනේ. මේවා හෙට ඉඳන් මට මේ බණ කියන්න වෙලාවක් නෑ, දැන් පැයක් ඉවරයි. හෙට ඉඳන් පුරුදු වෙන්න. කිසිම හේතුවකට කිසි කෙනෙක් අවතක්සේරු කරන්න එපා. ඔය ලොකුයි පොඩි කියලා දෙයක් මේකේ නෑ. මේක එහෙම ලොකු කුඩා භේදයක් තියෙනවද? ඔය හරියට තියෙනවනේ මේ පැති වල ඔය කුලමල ප්‍රශ්න තියෙනවද නෑ? මං ඉතින් ඒකත් කියලාම දාන්නම් එහෙනම් ඈ. ඔය මට මොනා කිව්වත් කමක් නෑ මං මේක කියනවා. ඒක ඔය ඇත්තන්ගේ යහපතට කියන්නේ. දොඩවන්න එහෙම නම් නෑ පුරාජේරු හොඳේ. මාන්නක්කාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? අහලා තියෙනවද අතිමාන්නෝ කුක්කුරෝ මාන්නක්කාරයෝ කවුරු වෙලාද උපදින්නේ? බල්ලෝ වෙලා. ඕන් දැන් මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. මාන්නක්කාරයන්ට චාන්ස් නෑ. මිනිසත් භවයේ ලැබුවෙම මේවා ටික ටික නැති කරගෙන පින්නතුනේ සත්‍ය අවබෝධ කරගන්න යන ගමනට උදව් කරගන්න. අද හැන්දෑවේ ඉඳන්වත් මම මේ කියන ඒවා ටික කරන්න. අර නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචේ. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. කිසිවෙක් කිසිවෙකුට නිന്ദා නොකරේවා. ඔය පුළුවන් නම් අද රෑ නිදා ගන්න ගිහිල්ලා මේක මතක් කරන්න ඕනේ. නැත්තන්ගේ හිත්වල හතුරෝ නැද්ද? පොඩි කාලේ ඉඳන් හතුරෝ නැත්තම් පවුල් වල මිනිස්සු ගැන සිහිපත් කරන්න ඕන. අපි නුදුනේ දරුවෙක් විභාගයකින්ම පාස් වෙනවට කැමති නෑ. සියලු දෙනාටම හැමදාම මෛත්‍රී කරන්න. එහෙම හැම කෙනෙකුටම මෛත්‍රී කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? පින්වතුනි, මනුෂ්‍යාත්භාවය. මේක මග ඇරුණොත් එහෙම ආයේ කරන්න එකක් නෑ. හොඳට උදයට හැන්දෑවට මේවා අපේ තරුණ මහත්තුරු කරන්න ඕන දේවල්. ඔය ගොඩාක් පැතිවල තරුණයෝ පුරුදු වෙලා ඉන්නවා. දැන් හරි හරියට ඒවා කරනවා. ජීවිතේ හොඳට බුද්ධවත කරන්න. ඔය තියෙන මුස්පේන්තු ගති අනම් මනම් සේරම හේදිලා යන්න මොකද කරන්න ඕන? හොඳට බුද්ධවත කරන්න. මේක පුළුවන් නම් ඔය මේක අපේ තාත්තලා පටන් ගන්න හෙට ඉඳන්. අපේ තරුණ මහත්තුන් මේක අද ඉඳන් පටන් ගන්න. ඔය මං අර හැමතැනම කියන්නේ උදේට බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්න කියලා. මේක තියන්න. හැමදාම උදේට බුදුහාමුදුරුවන්ට බුද්ධ පූජාවට පැන් ටික තියන්න. ඕක මහ දෙයක් නෙමෙයි. පොඩි වීදුරුවක් අරගෙන වතුර ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න ඔච්චරයි. ඕකට පැය කීයක් යනවා? ඕකට විනාඩි දෙකක් විතර යන්නේ. ඇයි ඔක කරන්නේ නැත්තේ? හෙට ඉඳන් කරන්න ඕන හොඳ. මම කියනවට කරන්න ඕ. කිරි ඉතුරුවා වාගේ හරියනවා. මේ ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ පින්වතුනි. සතර වරන් දෙවිවරු බලාගෙන ඉන්නේ. කවුද මේ උදේ පාන්දර පැන් පූජාව කරන උත්තමයා කියලා? සමහර අම්මලා කතා කරලා කියනවා, හාමුදුරුවනේ විස්මිතයි හිතාගන්න බෑලු. සමහර තරුණයෝ කියනවා හාමුදුරුවනේ සිගරට් එකක් බොන කොටත් මහ මොකදෝ වගේලු දැන්. ඇයි ඒ? මං මේ අපේ තරුණ මහත්වරුන්ට කියන්නේ මේ කොල්ලෝ පොඩි උන් හරියට ඔය පෙති එහෙම බොනවනේ. මේ ඉස්කෝලේ යන ළමයි අවුරුදු 17 18 මට නම් පින්නතුනි යකොත් නගිනවා වෙලාවකට. ඇයි ඒ? මේ පොඩි කොල්ලෝනේ අල්ලපු ගෙදරින් සල්ලි ඉල්ලලා අම්මලා පන්ති ගාස්තු දෙන්නේ කාඩ් එක ගන්න. මේ අර කොහෙවත් යන්නේ උන්ට ඒ සල්ලි අරගෙන ගිහිල්ලා කඹරනවනේ. ඔය පොඩි කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම්කළ පොළුවක් හරි තියෙනවා. එච්චරටම ඇබ්බැහි වෙලා ඉන්නේ. හරි ඛේදවාචකයක් පින්නතුනේ මේක. ගම්වල තරුණයෝ එක්කහු වෙන්න ඕන. මේවා පොලිසියටම කරන්න පුළුවන් දේවල් නෙමෙයි. පොඩි පණිවිඩයක් දෙන්නද? ඔය ගම්වල ඉන්නව නේද රැකියාවක් විදියට 119 ගහන මිනිස්සු. ඒ මිනිස්සු අර හැම එකටම 119 ගහනවා. අරුන්ට බයයි ගුටි කන්න වෙනවනේ. ගම්වල තරුණයෝ එක්කහු වෙන්න ඕනේ. එන්න දෙන්න එපා හතර හීමාවටවත් පෙති විකුණන එක්කොට. කොල්ලෝ දන්නවනේ මෙව්වා. නොදන්නවා වගේ ඉන්නේ ඇයි? අහිංසක අම්මගේ තාත්තගේ දරුවෝ. අපේ ශාසනය රැකගන්න ඉන්න ළමයි. පින්නතුනේ මේ ජාතියේ බල කණු ළමයි. උන් කුඩු ගහනවා. අයිස් ගහනවා. පෙති බොනවා. මොනවාද නොකරන්නේ? වදිනවා නම් කරන්ට් එක හරි කමක් නෑ කියන තැන ඉන්නේ. මේ පොඩි උන් ළමයි තාත්තලා අරක්කු බොනවා. අම්මලාගේ පිළිවෙලක් නෑ. මේක කොහෙන්ද හදන්න පටන් ගන්නෙ? තරුණ මහත්තුරුන්ට ලොකු වගකීමක් තියෙනවා. මං මේ කියන්නේ හෙට ඉඳන් තඩි ගහන්න කියලා නෙමෙයි ඔය කරන්නේ උන්ට, හොඳේ? ඒවා නවත්තන්න. ඒවා නවත්තන්න තරුණයන්ට පුළුවන්.. සමහර විකුණන කොල්ලෝ කතා කරලා කියනවා, හාමුදුරනේ ඕම් මං නැවැත්තුවා කියලා. මේ විකුණන තරුණයෝ මෙහෙ නෙමේ පින්වතුනි, මොරටුවේ, මට්ටක්කුලි, මාලිගාවත්තේ කතා කරලා කියනවා මම දැන් විකුණන්නේ නෑ කියලා. මං අහනවා ඉතින් නඩු වලට එහෙම සල්ලි කොහෙන්ද කියලා. හිරේ ගියත් කමක් නෑ, තව කී දෙනෙක් බේරෙයිද කියලා කිව්වා. බලන්න. විකුණන කොල්ලෙක් මේ කියන්නේ. ඊළඟ නඩු වාරයට සල්ලි නෑ. කොල්ලා කියනවා හාමුදුරුවනේ හිරේ ගියත් කමක් නෑ, ඉතුරු ටික බේරෙයිලු. ඔහොම හිතුවොත් මොකද වෙන්නේ? මේ ගම්වල කොල්ලෝ ඉන්න කොල්ලෝ කියන බීඩියක් නැත්තම් උදේට වැසිකිළි යන්නේ නෑලු. මේ පොඩි පැටව් බීඩි බොන්න ලැජ නැද්ද? බීඩි කුයිලා යන්න බෑ. මේ ගුලි කනවා. දැන් බැලුවත් හක්කේ තියාගෙන ඇති ගුලි කෑල්ල. ගිලින්නේ එහෙම නෑ හදිස්සියට. ඔක දෙපැත්තට කරන්න ගිහිල්ලා. මේ අම්මා තාත්තා දන්නවා දරුවෝ එහෙම කරනවා කියලා. ඒ මිනිස්සු පව් පුදුම විදිහට විඳවනවා. මං නම් කියන්නේ කොල්ලෙක් වුණාමනේ හොඳ කොලිටි එකක් තියෙන්න ඕන කොල්ලොන්ට. නේ චේන් එකක් බ්‍රේස්ලට් එකක් තියෙන්න ඕනේ. ගෙයක් දොරක් හදන හීනයක් තියෙන්න ඕනේ. කුලී වැඩක් හරි කමක් නෑ, නම්බුකාර විදිහට කරන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් ඉන්න කොල්ලොන්ට හිටගෙන ඉන්න බෑනේ. රස්සාවට ගියපුවම කැරකෙන පුටු හොයන්න. මේ එකක් තමයි කණ්ඩ බොණ්ඩත් හයියක් හත්තියක් නෑනේ. තරුණ මහත්තුරු එහෙම වෙලා බෑ. හොඳට ඔරොත්තු දෙන තරුණයෝ ඉන්න ඕන දැන්. ඔය දැන් ඉන්න කොල්ලෙකුට ගුටි කන්නවත් බෑනේ. ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. දැන් දෙපැත්තෙන් බ්‍රිය කියලා කෝටු කැලි වගේ ගාවල් තියෙන. ඇයි ඒ? උන්ගේ හකු පුරවලා දුම්කොළ කුඩු. මේ පොඩි ළමයිනේ අපේ. ඒ නිසා ආදරණීය පින්වත් දරුවන්ට කියන්න ඕවන් නවත්තන්න පුතේ. ඒවා අයින්ම කරලා දාන්න. සාක්කුවේ තියෙන දුම්කළ පළුවේ ඉඳන් විසික් කරලා දාන්න. එක පෙත්තක්වත් බොන්න එපාය. අම්මලා කියනවා පව් දෙමව්පියෝ ඒකයි. හාමුදුරුවනේ කාමරෙන් එළියට එන්නේ නෑ ෆෝන් එක ඔබ ඔබ ඉන්නවා. ඉතින් පෙති බීපුවම උන්ට ඒක නෙවෙන්නේ. නාන්නෙත් නෑ, කන්නෙත් නෑ, බොන්නෙත් නෑ. පාන්දර 2-3 වෙනකම් ෆෝන් එක බුණා උදේ 10 විතර වෙනකම් බුදියනවා. ඒ නිසා තරුණ මහත්තුරු අපේ කොල්ලෝ මතක තියාගන්න. මේ ඔළුව තියෙන බුදියන බෙඩ් ෂීට් එක කොට්ට හොරේ හෝදන්නේ නෑ. ගෙදර වැසිකිළියක්වත් හෝදනවද කොල්ලෙක් කවදාවත්? මේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. කොල්ලොන්ට බොන්න පුළුවන් වෙන්න ඕන හොඳට ඉවසන්න හැම එකක්ම. ඔය කොහේ හරි ජහුට පොළක් තිබ්බොත් හෙල්මට් පාරවල් අතාරින්නේ කවුද ඉස්සෙල්ලාම? මේ පොඩි කොල්ලෝ. ඔය සිඟිති පාතාලේ කියන්නේ. මේ අච්චෝ මෙහෙත් ඉන්නවද අර තනි රෝදෙන් බයිසිකල් උස්ස උස්ස යන ඒවා? මේ පැටවුනේ අර දඩ හෙල්මට් දාගෙන කුකුලට තොප්පිය දැම්මා වගේ. ඇයි පින්වතුනි ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. දැකලා නැද්ද එහෙම? අර ටෙන් රෙදි වගේ ඇඳුම් ඇඳගෙන පින්වතුනි මට ඇඳුම් අඳින එක නෙමෙයි තියෙන ප්‍රශ්නේ. කොණ්ඩේ කලර් කරන්න බැරි නම් ඔය වගේ තින්ත ගෑවත් කමක් නෑ. අර මත්ද්‍රව්‍ය වලින් මිදෙන්නකෝ. පුතේ හොඳට කණ්ඩ. හොඳට කාලා බීලා ඉන්න. ඔය අපේ තාත්තලත් ඔය සිගරට් එහෙම බොන එක ටික ටික නවත්තන්න. ඕකට පුළුවන් නම් බිත්තරයක් කඩලා බොන්න. මං කියන්නේ ඇඟට හරි තියෙනවනේ පින්නතුනේ. ඔරොත්තු හරි දෙනවනේ. ඒ නිසා මේ තරුණ පරපුර මේ මත්ද්‍රව්‍ය උදුරෙන් අපි බේර ගන්න ඕනේ. ගම්වල සමහර කොල්ලෝ මේ මං ඉතින් මේ අමුතුවෙන් ඇත්තන්ට කියන්න අවශ්‍ය නෑ. අපේ අම්මලා තාත්තලා මේ දුක විඳිනවා, මේ දුක දන්නවා. අවසාන යෝජනාව, අම්මා තාත්තා එක්ක හරි ආදරෙන් ඉන්න පුතේ. හරි ලෙන්ගතුව ඉන්න. සහෝදරයා සහෝදරිය එක්ක හරි ලෙන්ගතුව ජීවත් වෙන්න ගෙවල් වල. නේ අර මගේ අම්මේ මගේ තාත්තේ කියාගෙන ඉන්න. අම්මලා තාත්තලාත් හැබැයි පුරුදු වෙන්න ඕනේ. ඔය සමහර අම්මලා ඉන්නවා කොල්ලා සිගරට් එකක් බීලා ආවත් කියන්නේ කුඩු විකුණනවා කියලා. ඇයි අම්මලා දන්නේ නෑනේ අර දුම්කොළ කුඩු මොනවාද කියලා. උන්දලා කියන්නේ ගංජා කුඩු කියලා. ඒ හින්දා ඔය දරුවෝ හොඳ කරන්න යන්නත් එපා, දරුවෝ පෙලන්න යන්නත් එපා. ඔය හෝදන්න අනවශ්‍ය විදිහට දරුවෝ හොඳේ. අනවශ්‍ය විදිහට පෙලන්න යන්නත් එපා. ඒ දරුවන්ගේ ආත්ම ගෞරවය රැකගෙන හරි අභිමානයෙන් ඉන්න. හරි සතුටින් සහයෝගයෙන් ඉන්න. කාත් එක්කද? අම්මයි තාත්තයි දරුවෝයි මෙහෙම හිටපුවාම තමා මේක ලස්සන වෙන්නේ බින්නදුනේ. ඊට පස්සේ මේ ගම්මාන පිටින් හැඩ ගැහෙන්න පටන් ගන්නවා. අපේ තරුණ මහත්තුරු පුළුවන් නම් අද හෙටම අර ගෙදර සමන් පිච්ච මල් පැලයක්වත් හිටවන්න කවුරු වෙනුවෙන්ද? බුදුහාමුදුරුවෝ වෙනුවෙන්. පිපෙන මලක් ගානේ මොනාද මතක් වෙන්නේ? පින්නතුනි බුදුන් වැන්දා වගේ එතකොට. ඇයි ඒ? මං මේක හිටවන්නේ බුදුහාමුදුරුවෝ වෙනුවෙන්. හිත හැදෙනවා පින්නතුනි. හිත නිමෙනවා. ඔය බල්ලට පූසට කෑම ටික දෙන්න පුරුදු වෙන්න. හරි කරුණාවෙන් දෙන්න. ඔය නේ බීඩියක් සිගරට් එකක් බොන සල්ලි වලින් අපේ පොඩි දරුවෝ පුරුදු වෙන්න. ඔය සතෙකුට යෝගට් එකක් එහෙම අරගෙන දෙන්න පාරේ ඉන්න සතෙකුට. පුදුම විදිහට ජීවිතේ පිං පිරෙනවා. පුදුම විදිහට ජීවිතේ කුසල් එක්ක අහු වෙනවා. ඔය එක කිරියත්තා කෙනෙක් මං ගිහිල්ලා දැන් ස්තූපේ ඉන්නවා. හොඳ එකපාරක් මට කිව්වා හාමුදුරුවෝ කෑ ගහන්න එපා කියලා. බලනකොට හෙන පත ගල් භාගයක් අතේ තියාගෙන බල්ලෙක් කණුවට චූ කරනවා. බල්ලට ගහන්න මග ගහන්න එපා කියලා ඇයි? ගසලා එලවනව නේද ආපුවම. අපූර්වට ගෙදර බල්ලට බත් දාලා බලාගෙන ඉන්නවා පිට බල්ලා වෙලා කනවද කියලා. ආවොත් එහෙම ගහනවා. හම්බ කරගෙන කන්න බැරි හින්දා තමයි හොයාගෙන කන්නේ. කවදාවත් කිසිම සතෙකුට හිංසා කරන්න එපා. පුරුදු වෙන්න. ඒ සත්තු වෙලා ඉපදිලා තියෙන්නේ ඇයි? මේ පැති වල අර පන්සල් වලට බල්ලෝ පූසෝ ගෙනල්ලා දානවද නෑ? නැතුව ඇති. මෙහෙ හොඳයි. අරක්කුත් නෑ, ගංජත් නෑ, බල්ලෝ ගිහින් දාන්නෙත් නෑ. අනෙක් පැති වල හැම එකක්ම තිබ්බා. කවදාවත් පන්සල් වලට සත්තු ගිහින් දාන්න එපා. ඒ ගිහින් දානකොට අපූර්වට කියනවා අර විසික්කන බත් කාලා ඉඳීලු. කියන්නේ නැද්ද? ඔය හරින් ගෙනල්ලා තියලා යනවා. මිනිස්සු හිතන් ඉන්නේ පින්නතුනේ මේ හැම තැනම සත්තු ජරා කරපුවාම තෙරුවන් වැඩ ඉන්න භූමිය අපවිත්‍ර කරන්න උදව් වෙන්න එපා. අපේ පන්සලේ 18ක් ඉන්නවා. බල්ලෝ විතරයි ඈ. පූසොත් 12ක් විතර ඉන්නවා. හැමදාම උදේට අර බලු පෙට්ටිය අදින්න ඕනේ. කවුද ගෙනල්ලා දාන්නේ? මිනිස්සු. කවදාවත් එහෙම කරන්න එපා. දැකලා තියෙනවද හන්දි ගානේ බලු පැටව් ගිහින් දානවා? පින්නතුනි දරුවෝ වගේ සත්තු කොහොමද ගිහින් දාන්නේ? සමහරු කියන බැල්ලිත් එක්කම ගිහින් දාපුවම හරිලු. බැල්ලි හම්බ කරලා කන්න දෙන්නද? අර. පව් නෑලු එතකොට. බැල්ලි බලා ගනීලු. එහෙම ගිහින් දාන්න නැද්ද? අම්මත් එක්කම ගිහින් දාන්න ඕනේ. කවදාවත් ඕවා කරන්න එපා පින්නතුනේ. සත්තු වෙලා උපදී. මම දැකලා තියෙනවා සමහර කොල්ලෝ ඉන්නවා. ඔය බල්ලෝ පන්නනව නේද බයිසිකල් වල? මෙවුන් පොළු අරගෙන ගිහිල්ලා අහක්කට ගහනවා. කවදාවත් ගහන්න එපා. දිට්ඨ ධම්ම වේදනීය කර්මය කියන එක විශ්වාස කරන්න. දිට්ඨ ධම්ම වේදනීය කර්මය විශ්වාස කරන්න. දවසක් භික්ෂුන් වහන්සේලා පිරිසක් අර බුදුහාමුදුරුවෝ හම්බෙන්න එනකොට ගල් ගුහාවක හිර වුණානේ. මම මේ බොහොම කෙටියෙන් කියන්නේ. පස්සේ දවස් 7කට විතර පස්සේ මිනිස්සු වගයක් ඇවිල්ලා බේරගන්නේ. බුදුහාමුදුරුවෝ හම්බෙලා බුදුහාමුදුරුවන්ට විස්තරය කියනකොට බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා එක ආත්මයකනේ තලගොයෙක් පස්සේ පන්නගෙන ගිහිල්ලා හුඹහට බැස්සට පස්සේ හුඹස් කට වහලා සතියකින් ආය ඇවිල්ලා හුඹස් කට අරිනවා. එලෙසම සතියක් ගල් ගුහාවේ හිර වෙලා ඉන්න වුණානේ. සතෙකුට මනුස්සයෙකුට කරන කියන දෙයක් ගාන පාරක් ගානේ විඳවන්න වෙනවා. එනිසා අවසාන වශයෙන් මතක තියාගන්න. එකදු අකුසලයක්වත් සිද්ධ කරන්න එපා. කුසල් විතරක් වඩන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය ඇත්තන්ට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. පන්සලේ නායක හාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයට පින් අයිති වේවා. මුලින් සඳහන් කරපු අරමුණු අනුව පින්පෙත් හේතු වාසනා වේවා. බණ අහන්න ආපු අම්මට තාත්තට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. සියලු මියගිය ඥාතීන්ට පින් අයිති වේවා. මං හදු වඩු මගේ අම්මට තාත්තට මගේ දායකයන්ට මගේ ගුරු හාමුදුරුවන්ට ලොකු හාමුදුරුවන්ට මගේ අයියාට පින් අයිති වේවා. සංසාරේ කවදාවත් අකල් මරණයකට සහ පිපාසාවකට ගොදුරු නොවේවා. කවදාවත් දුගතියේ උපදින්න එපා කියලා මං ප්‍රාර්ථනා කරනවා. කවදාවත් ඔය ඇත්තන්ට ලෙඩක් දුකක් නම් හැදෙන්න එපා සාදු කියලා පතන්න. සසර කෙලවර උතුම් වූ නිවන් සුව විඳින්නට මේ පින් සසරට පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. තෙරුවන් සරණයි. සුවපත් වේවා..